Mama Robinson, Mama Ava Robinson, Ava Palu tupati mahadan mutta Bohol horakar ategana Ategana hem urdu yati kuruwe Linda horakam kalaya luo wagei Rappada ayyala polbe munala me alu ata wada hundai Mama, Mama Robinson Mama Tarikita Ava Robinson Ava Tarikita Palu Dupati Mahadana Mutta Buhul Hora Kara Ategana Namin Novei Mohu Pirihenne Priyavenui Dosu Vedi Venne Anunge Daskam Tamange Namin Tamai Ratata Handuna Denne Mama Mama Robinson Mama Tarikita Ava Robinson Ava Tarikita Palu Tupati Mahadana Mutta Buhol Hora Kara Ategana Ikin ganuwe pame gati gunanam Dana teka iwa teta damu pute Nisilesa niverandi dekaramin Kitiyot mahadinu maklabete Mama, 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 mama Robinson, mama Tarikita Ava Robinson Ava Tarikita Palu Tupati Mahadana Mutta Buhul Hora Kara Ategana Mama Jeevan maate rakhya vaisthi rave Katru maateyat veladu vadangili Matamai venya Mama Robinsonge rajakang ivarai Rajakang keruvad borukang elive Mage velipye kevuham kata kata taru matak vey Ira amataka vey Dannoda modu aparopiya kiyawada mama Robinson ge alut melipiya harima apuru addakima ekata moy lipiya asampurna asikita viswasa karanna beri boruwa na meka visishta kathawak maka mage purna pracharaya damma yawanu asilum patra wala mul potata mama Robinson ge alutma trasa janaka addakima modu aparopiya ekatrutu modu aparopiya kohida behe me boruwen ape patrade kirtinama sadahatama nathila banga vela yanawa Kata wahagandwa, mama denma silu patra welta meka laba denwa. Maat yanwa mama Robinson ge oy modu aparupiya balanta. Yanwa gehen booma rangata kiyenwa kakulu dupatata yawana nawu sudanam karanna kiyala. Meka jeevithaye honda baadayak. Man liyala deepu de kana pita parillada koheda me aparupiya kævilla. Mage bala tamai hama enema pahath wenum. Man aduwa. Eta prane la batenna Katru bahatya dupata ganakota ya dakinne man hadapu me muhudu aparupiyawai ke kakulu dupate misunga man pennanawa katru mahatyata Ya, denagani Mama Robinson mechera dawasak karapu gal beka. Etakota ayat patre pradhana lekaka mamai. Mamai ohege gurawa ehemada sarakanya gurata. Dannawada me dawasata depara dathmatin onna naththam mukamare oyage kate lombu katak karai. Ah,
වෙන්නේ? මාමා රොබින්සන්! සමාවෙන්න මාමා රොබින්සන්! පිටස්තර හතුරන්ට මං බෙරලේ අලුත් උගුලක් කැටෙව්වා. ඒ වුණාට වැඩි යුතුය කමති වුණා මාව මේකට කැඩුවත් කරන්න අලේ. ආ මොකද කරන්නේ? නෑන්නේ නෑ මගේ දත් දෙකක් රිදෙනවා. දැන් මම ඔකද කරන්නේ? දත් දෙකක් වහ. අපේ රූපතේ කිසිම කෙනෙක් දත් දෙකක් රිදෙනවට බේත් කරන්න. ඒත් වහත නෝනා. දත් දෙකේ දත් ඇඳම නැති වෙයිද දන්නේ නෑ මං. Mama Robinson kak lu, waktu waktu nak kang tahu di kaki no. Oh, aku hebat, pantang dan kenyawa. Oh ya tu. Hei, eh makan leh ya. Kau dah meh hena hura. Kimi dah lu, kimi dah lu, kimi dah lu. Hena huru ko. මම රොබින්සන් දැන් කොහොමද ඔයාගේ කැක්කුම දන්නවද තව උගුලක් තියෙනවා මෙතන දැන් නම් කැක්කුම අඩුයි පළතුරු ටික කාලේ බලමුද කොල්ලා අයියලාගේ මොකද මේ වෙන්නේ යන්නේ මොහොත වපරුපියක් නේද මේ මොකද මාමා රොබින්සන් ඔයත් නෑද බය වුණාද ඔයාගේ මුදු අපුරු කියලා කතාව ඇත්ත කරන්න අපි ඇදුවේ ඔයාව දැක්කම මටත් හිතා ගියා අර කතාව ලියපු අපුරු උන් කියලා තමයි මේ ඉන්නේ ඉතින් මොකද බය වුනේ කතාව ඇත්ත මං ලියපු කතාව මට මාමතු වුණා අයියෝ ඔයාට අමාරුයි වගේ මාමා රොබින්සන් ඕකට මෙහෙතක් ගන්න යන්නම වෙනවා ජිමි මාමා රොබින්සන් විරව අපි අරගෙන යමු දද්දොස්තර ළඟට හොඳයි මම අරගෙන යන්නේ අර මහතන ඕන දද්දොස්තර ගාවට ගමනේ යා ඉදිරියට මෙයව් නෑ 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 හොඳයි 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 දත් හොඳයි මම සෙන්සෙන්සෙන් කෙස අපේ දූපත වැවෙන කෙස කන්න කොහමදම කෙස මං වගේ උසයයි කෑවොත් කෙස රත්තරන් මට හම්බුණ රත්තරන් එකද පොඩක් රත්තරන් මේකද පොඩක් රත්තරන් කපිටාන්ට කියන්න ඕනේ රත්තරන් එකද පොඩක් රත්තරන් මේකද පොඩක් රත්තරන් අදවරිනේ කපි හැවෝ මං වෙරළට ගෙනත් ආනවා කිව්වේ රත්තරන් කතාවක් නෑ මොකද එහෙම දෙයක් කිව්වේ නෑ නිකන් සින්දුවක් කපිටාන් එහෙමනම් මොනවද මේ ඒක රත්තරන් ඒක මගේ රත්තරන් නෑ ඒක මට ආйти රත්තරන් එහෙම වෙන්න බෑනේ අනිවාර්යයෙන්ම ඕක අපේම රත්තරන් ඒක අපිට නෑ අපිට ප්‍රශ්නයක් තියෙනවා මොකද අපි ඉංග්‍රීසි ජාතිකයෝ නිසා වැඩ කරලා කුරුද්දක් නැහැ සාමාන්‍යයෙන් අපි වැඩ කරගන්න ඔය ප්‍රංශ ජාතිකෙන්ද කියලාමයි ඒ හින්දා රත්තරන් එකතු කරලා බෙදන්න මට දෙන්න ඕනේ මං වැඩ කරන්න ඕනේ ඔය කියartifactId ඒවා හඳේ ඔය ගර්ණ කොටන හාරන වැඩ අපිට හුරු නෑ ඔහෙට වගේම අපිටත් ඔය වැඩ හුරු නෑ ඒ හින්දා ප්‍රශ්නේ විසඳන්න අපි කවුරු හරි හොයා ගන්න ඕනේ එවරිඩේ ගමේ අය වමහලා කුලට යනවා කපාරක් හොදින් කිව්වා යන්නෝ කවුද ආවේ මාමා රොබින්සන් මොනවද ඔයාට ඕනේ මට විසඳුමක් නැති හින්දාමයි ආවේ අනේ කරුණාකරලා මට උදව් කරන්න ආ ඕක තමයි කියන්නේ කුකුල් වසුරුත් මෙහෙතට ඕන වෙනවා කියලා දැන්වත් තේරුණා නේද මාමා රොබින්සන් කාන්තෝරුවේ අතුගාපු ඔහෙගේ තනතුර ඉරගියාම ලොකුකම හිතර ගත්තා නේද ආ අනේ
මේ ලෙඩ අදුකට ඇයි එහෙම කියන්නේ? හොඳයි. දැන් මම මොකද්ද කරන්න ඕනේ? දත් දෙකක් රිදෙනවා. ආසාවට මුකුත් කන්න බෑනේ. ඇයට අමාරුද? මාව කල් වෙයිද? මමයි මෙතන දොස්තර. සද්ද නොකර ඉන්න ඕනේ. කොහෙ රිදෙනවයි කිව්වේ දත් දෙකක්. අනේ මාව. එහෙනම් ඊළඟට ඊළඟට මොකද්ද? ඔයාගේ දත් දෙකක්ම රිදෙනවා නේද? එහෙමයි දොස්තර නෝනේ. දඟලන්න ඔට්ටු නැහැ. මම පටන් ගන්නවා ප්‍රතිකාර. ඔන්න සූදානම් වෙන්න. මම බෑ. දරුවෙක් වෙන්න එපා. මමයි දොස්තර. දැන් දත් දෙකම හොඳයි වගේ ප්‍රතිකාර වලට ඉස්සෝටි. මයරා. අපේ සැලසුම් කළා අපූර්ව සාදයක් පවත්තන්න ඔයාලගේ පුංචි ජිම් පුතාගේ උපන්දිනය වෙනුවෙන්. කවුද කිව්වේ? ඔව් මේ සඳුදානේ. සඳුදානේ? මටත් වැඩි ඔයාලට හොඳට මතකයි නේ තිරේ ඈ. ඔව් අපි හැම තමයි. එතකොට යාළුවේ අපි මෙයාට කියන්නේ නැද්ද අපේ සැලසුම? මහත්තයා මෙන්න මේකයි. හරි මහත්තයා කියන්නේ. මෙන්න මේකයි කාරණාව. අපිට දකින්න ලැබුණා මෙන්න මේ කෑල්ල වැල්ල තිබිලා. ඔය දැක්කනේ. හරි. අපිට දැන් උමනා කරනවා මේ වගේ කෑලි ගොඩක් හොයාගන්න. ඔයාල දන්නව ඇතිනේ මේ වගේ කුංචි කුංචි කෑලි විරල තියෙන්නේ කොහෙද කියලා. ඒ හින්දා අපිට මේවා ටිකක් වල දෙන්න ඕනේ. වලට පුළුවන් නේ. ඔය වගේ කෑලි ටිකක් නෙවෙයි ගොඩක් රත්තරන් ඕනේ. අපි ඒවට හරියම කැමති. ගමේ යාළුවන්ට පුළුවන් නේ අපිට ඒවා වල දෙන්න. පුළුවන්නේ යාළු අපේ ජිනි පුතා වෙනින් උදව් කරන්නම් මම කොහොම හරි සුදේ ඔයාට ඔයා සැබෑ පමිතුරෙක් එයාගේ බලාපොරොත්තු ඉටුකොලේ නැත්තම් අපිට බීරලා යන්න ලැබෙන්නේ නැහැ මෙතනින් මේක හරියට හොල්මන් මන්දිරයක් වගේ අපි ඔයාලගේ තාත්තාවත් බය කරමු අපේ තාත්තා බය වුණා නම් මුළු ගමම බය වෙනවා ජිමි. ඔපොයි මෙන්න මූදු අපරූපී. නෑ මූදු ජීවියෙක් කොහොමද ගොඩට එන්නේ? මේක නම් මොකක් හරි යානයක්. මොකද මේක ආවේ? ඉක්මනට අයින් වෙන්න. ආ ආ බේර ගන්න. ආ ආ ඉක්මනට ආ. ඒ දෙන්න බේරිලා පෑන ගන්න. මගේ ඉලක්කෙ මේ පාර පැල දුරානේ. ආ ආ බේර ගන්න. ආ ආ මාමා රොබින්සන් ඉක්මනට දුවම මූද අපරූපෙක් ඇවිල්ලා. මොකද සත්තු ඇවිදින්ට ඇවිල්ලාද? මේක විහිළුවක් නෙමෙයි. අපි ඇස් දෙකෙන්ම දැක්කා. අපි කියන්නේ ඇත්ත. ඒක අනු හැම පැත්තෙම දික් කරනවා මාමා රොබින්සන්. ඔයාලා කියන්නේ ඇත්ත නම් අපි ගිහින් බලමු. අපරූපියක් යා කෝණිසෙක්වත් නැහැ. අපි නුඹට හැංගෙන්නේ නැති. මගේ යාළුවම් ටියුස්ඩේත් නැති වෙලා. එහෙනම් බලන්න ඉන්න හොඳ නැහැ. ජිමි, ඔයා ගිහින් ටියුස්ඩේ දෝ හොයාගන්න. මම වේස්ටේව ගිහින් බලන්නම්. ඔයා ඉන්නේ කොතර මගේ ඉලක්කෙට ඇවිල්ලා. තව පොඩ්ඩේ මගේ උගුල මට පැහැගෙනවා. ආ
ඔයාට බෑ මාව බය කරන්න. දැන් එළියට එන්න ටියුස් ඇතුව. මාමේ! ඕක අනතුරක්. අම්මා මාව අල්ලනවා බරු. ඒ කොහින්ද මේ මුහුදු අපරූපියා ගොඩට ආවේ? මගේ වාසනාව හැමතිස්සෙම පරක්කුයි. බුදුමයි මේ කිසිම කෙනෙක් පේන්න නෑනේ. යාලු කොහටද ගියේ? බමිතෙව්ව කැලෙතෙව්ව කිසිම කෙනෙක් පේන්න නෑ. ඇත්තටම කොල්ල අයියලා පේන්නත් නෑ. මේ ගොල්ලන්ට මොකද වුනේ? අයියෝ මගේ කටහිර දෙනවා ආදී. අතෝ වාතේ ඕන්න අපි කකුළු දූපතට ළඟා වුණා. හොඳට බලන්න මොහොදු අපරූපියා පේන්නේ ඉන්නවද කියලා බොම රංග. මට මෙවිලා පේනවා මම පොහොතෙක් කියලා ඉන්නවා. අපිට පිරිසිදු රත්තරන් හම්බුනොත් අලුත් ජීවිතයකට ගන්න පුළුවන්. මොනවද කියන්නේ ඔයා? පිරිසිදු රත්තරන් දාලා වතුර බීවත් ලස්සන වෙනවලු. විකාර කියවන්න එපා. එහෙම බොන්නේ කාන්තාවන් නැති ලස්සන ඇති කරගන්න. ඔයා ඊරිසියයි නේද මන් නළුවෙක් වගේ ලස්සන වෙනවට? මන් ලස්සන පොසතෙක් වෙනවමයි. මම රොබින්සන් නෝයා අපි මේ ගිමිගේ උපන් දිනේ රත්තරන් ගොයිනවා. කොල්ලා අයියලා යාට තෑගි දෙන්නලු. අයියෝ යාලා රැවටිලා. අර පැත්තේ මොහොත අපරූපියෙක් ඇවිල්ලා. මේක හොඳ උපක්‍රමයක්. මොකයි හොඳ උපක්‍රමයක්? මොකද්ද තේරුම? උපක්‍රමයක්. අපහුරු උපක්‍රමයක්. නෝනේ මහත්ත නෝනේ මගේ තාත්තා නිකම් පොඩි දරුවෙක් වෙන්න හදන්න එපා. මං ආවේ උදව් කරන්න. මුළු කැලෑවම මම පීරුවා. ඔයාගේ දත් කැක්කුමට හොඳ ප්‍රතිකාරයක් ලබා දෙන්න. සත්‍ය කරන්න එපා. ඔයාට බෑ කවදාකවත් මගේ කැලෑවට. දුවන්න නැතුවම ඉන්නවා. ඔය දත් කැක්කුමට මම බෙහෙත් කරන්න. පතිනා හයිද මට මේ කරන්න. අයියෝ. ඇංගිලා බලමු මොකද දෙන්න කියලා. මොකද මේ හිත මේ කර කර කරන්න. මේ අයන හදන සෙල්ලම තේරුණා. හොඳයි එහෙනම් බලමුකෝ මගේ සෙල්ලම් ටික. බලමු. කපිතාන් මූදු අපරූපියෙක් එනවා. අපෝ මොකද මස්තේ ගම්මේ ඔක්කොම මෙහෙටලා මොකද කරන්නේ? ඔයාගේ සැලසුම අපූරුයි මම රොබින්සන්. රොබර්ට්සන්ගේ උකුලේ යහටම හැරෙව්වා. ගම්මියව ආරක්ෂා කරන්න වෙස්සේ ඔයා දැනගන්න ඕනේ අනිවාර්යයෙන්ම. එහෙනම් ඔයා ඔක්කොම ආරක්ෂා කරගන්න. මම යනවා ඊළඟ සැලැස්මට.
ගමේ හැමෝම එන්න මාත් එක්ක. කපිටාන් බොස්ලි ඔහොම වැටලා ඉන්න තු එක මිනිහක්ල මොන හරි කරනවා. නැත්තම් අපේ සිනමාලිගාව විනාශයි. මට වැඩ කියන්නේ නැතු ඔහෙම කෙරුවා නම් නේද හුඟක් හොඳට සී. කොල්ලයිලන් ගමේ ඇත් මට වෙනසක් නෑ. මට ඔබේ දූපතේ මිනිස්සු ඉන්නවා කියලා පෙන්නන්න. සැලසුම මගේ වෙනස් වෙයි. මෙහෙම ගියත් මේකල පත්තරවලිනුත් දකි. මන්දිනවා. මේ පාරමගේ සැලසුම හරි ගියා. හබෝයි දෙයනේ දැන් මම මොකද කරන්නේ? ඒ ඔය හදන අපේ මූරක්ෂට බිලි දෙන්නද? නෑ බය වෙන්න එපා. පත්‍රණ වරම් බූපරංග දූපතට එනකොට ආන වෙරළ ඉන්න ඕනේ අපේ කතුරු මහත්තයාට පේන්ට. අපරූපෙක් මොද අපරූපෙක් කතු වාක්‍ය අපරූපේ දෙකක් තම්බෝ මරංග මොද අපරූපිය දෙන්නේක්ම අපි වාසනාවන්තයි මේව දකීට ඔය තාම මගේ ලිපිය ලැබුන්නේ නෑනේ ස්තුතියි වෙස්තේ කොහොමද මාම රොබින්සන් ඔයා දැක්සයි මාම රොබින්සන් දන්නවද ඔයා අපි මොදු අපරූපිය දෙන්නෙක්ම දැක්කා ඔයාට ප්‍රශ්නයක් නැහැනේ මගේ ලිපිය ගැන තියෙනවා බොහොම අපුරුයි මං ඔයාට උසස් වීමක් දෙනවා අපි යමු නිව්යෝක් බෝබරට ඔයා දිනුවා මාම රොබින්සන්ගේ කතාවල ලියලා තියෙන ඇත්තම දේවල් එයාගේ නපුරුකමට අපූර්ව දඬුවම එයාලායි මෙහෙ එන්නේ නැහැ ඔයාලට කරදරයක් නැහැ ඔයා දන්නවද කොල්ල කාරියෙන් පණ එපා කියලා පැනලා දිවේ මේ රත්තරන් කෑල්ල අමතක වෙලා ආපහු මේක අරන් යන්නවත් දැන් නම් එන එකක් නැහැ ඔය මගේ රත්තරන් දතෙනි මේක නැති හින්දා තමයි මගේ කට මෙච්චර රිදුනේ ආ ඔයාට ස්තුතියි මාත නෝනි දැන් ඉති මට රස දේවල් කත් ඇහැකි මමයි හොයාගත්තේ මම හැමදාම දක්ෂයා ඔයි යෝයි ඉක්මනට මාව බිමට ගන්නවා අපි කොහොමද එළියට යන්නේ කල කල දේ පල පල දේ තේරුණාද